Hello guys, welcome back to my YouTube channel. අද මං යන්නේ දිගන ටවුන් එකේ තියෙන ෆැක්ටරි අවුට්ලට් එකට. මේ ෂොප් එක දිගන ටවුන් එකේම තියෙන නිසා දිගන ඉන්න අයට නුවර අවට ඉන්න අයට ලේසියෙන්ම යන්න පුළුවන්. මෙයාලගේ FB page එකක් තියෙනවා. ඒකෙන් ඔයාලට ඔන්ලයින් මේකේ තියෙන ඇඳුම් ඕඩර් කරගන්නත් පුළුවන්. ඒ වගේම WhatsApp group එකක් තියෙනවා. ඒකට ජොයින් වුණොත් ඔයාලට නිතරම ඩිස්කවුන්ට් දාන ලස්සන ඇඳුම් බලලා ඕඩර් කරගන්න පුළුවන්. දුර ඉන්න ඔයාලටත් මෙයාලගෙන් ඇඳුම් ඕඩර් කරගන්න මම එයාලගේ FB, Instagram වගේම WhatsApp group එකේ ඩීටේල්ස් ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙන්ෂන් කරන්නම්. මෙයාලගෙන් රුපියල් 350 ඉඳන් වගේ ඇඳුම් ගන්න පුළුවන්. ඒ වගේ ප්‍රයිස් එක අඩු වුණාට ක්වොලිටි එකේ නම් අඩුවක් නැහැ. ඔයාලත් ඇවිත් බලන්න. ඒ වගේම මෙතන ඕනෙම ඇඳුමකට ඩිස්කවුන්ට් දෙනවා. මෙතන ඉන්න ටීම් එකත් මාරම හොඳයි. ඔයාලට කැමති විදිහට නිදහසේ ඇඳුම් තෝරගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට මේ ෂොප් එකෙන් ඇඳුමක් අරන් ඒක වැඩි හරි මදි හරි මොකක් හරි ගැටලුවක් වෙලා මාරු කරගන්න ඕන වුණොත් ප්‍රශ්නයක් නැතුව ඒක එක්ස්චේන්ජ් කරගන්න පුළුවන්. මේකේ අඩු මුදලට ලස්සන ටී-ෂර්ට් කලෙක්ෂන් එකක්, බ්ලවුස්, පොඩි ළමයිගේ ඇඳුම් වගේම ලස්සන මෙන්ස් කලෙක්ෂන් එකකුත් තියෙනවා. මේ සීසන් එකේ ඔයාලා ලස්සන ක්වොලිටි ඇඳුම් ගන්න බලාගෙන ඉන්නවා නම් මේ ෂොප් එකෙන් ඔයාලා බය නැතුව ඔන්ලයින් ඕඩර් කරන්න. මම දැන් ඔයාලට මම ගත්ත ඇඳුම් ටික පෙන්නන්නම්. මේ ෂර්ට් එක රුපියල් 1000ක් වුණේ. මේකේ මැටීරියල් එක බලන්න, මේක මාරම ක්වොලිටි කොටන් මැටීරියල් එකක්. මේ ටී-ෂර්ට් එකක් රුපියල් 650යි. මේ වගේ දෙකක් ගත්තා. බොයිස්ලාගේ ටී-ෂර්ට් ගොඩක් තිබ්බ ළමයි මේ අපි එකක් ගත්තා. මේක 1450ක් වුණේ. වෙන කඩයකින් ගත්තොත් ඒ ප්‍රයිස් එකට නම් මේ වගේ ටී-ෂර්ට් එකක් ගන්න බෑනේ. මේක මේ රෙද්ද බලන්නකො, මේ හොඳ කොටන් මැටීරියල් එකක්. ඒ වගේම එතන සරම් වගයක් තිබුණා. සරමක් 1500 ගානේ තමයි දෙනවා කිව්වේ. මේකේ මේ ස්ටොක් එක අන්තිම ස්ටොක් එක නිසා මේක අපිට රුපියල් 1000ට හම්බුණා. මට මේ ඇඳුම් ටිකට අද දවසේ ගියේ 4700ක මුදලක්. ඔයාලට මේ වගේ ඇඳුම් ගොඩක් වෙන තැනකින් මේ ගානට නම් ගන්න වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා දිගනාවට නුවරවට ඉන්නවා නම් මේ ෂොප් එකට ගිහින් බලන්න. අදට මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. එහෙනම් හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න. බයි.